අපේ මේ හමුවෙහි ඉලක්කය වචන 3කින් අපි සංක්ෂිප්තගත කළා. රට වෙනුවෙන් අපි. අප පෙනී සිටිනවා නම් යම් සංකල්පයක් වෙනුවෙන් ඒ සංකල්පය කුමක්දයි වටහා ගැනීම පළමුව කළ යුතුයි. අප පෙනී සිටින්නේ රට වෙනුවෙන්. එහෙමනම් අපි රට කුමක්දයි වටහා ගත යුතුයි. මිනිසුන්ට වඩා ලෝකයේ සියලු සජීවී අජීවී වස්තුන්ට වලට වඩා ඉදිරියෙන් සිටින්නේ ස්වභාව ධර්මයයි. මහා සාගර සූපයෙන් පටන් ගත්ත අපේ ජීවිත අවසානයේදී දියුණු මනුෂ්‍යයා දක්වා රැගෙන යන්නේ ස්වභාව ධර්මයේ විසින්. ඒ අනුව අප තේරුම් ගත යුතු අපේ රට තුලත් රටට ගැලපෙන අපට ගැලපෙන අප විසින් කළ යුතු ආහාර පරිභෝජන රටාව ඒ වගේම ජීවන රටාවන් ස්වභාව ධර්මයේ විසින් නිශ්චය කර නිගමනය කර අපිට ලබා දී තිබෙන අප කළ යුත්තේ වටහා ගැනීම පමණයි. ලෝකයේ ඇතැම් දේවල් ඊටම නවීනයි අලුත් අපූර්වයි පෙර නොවූ විරුයයි අප කීවට ඒ දේ එහෙම නෙවෙයි. කොතනකෝ කුමන කණ්ඩායමක් හෝ මින් පෙර එය අත්විඳ ඇති නමුත් එය සමාජගත වී නැතිවන්නට පුළුවන්. ඒ එසේ නොවන්නට අපේ මේ සංවාදය වඩා පුළුල් විය යුතුයයි අප යෝජනා කරන්නේ ශ්‍රී ලංකාවේහි රූපවාහිනී මහගෙදර රූපවාහිනිය විතරක් නෙමෙයි සංකල්පවල මහගෙදර වන ස්වාධීන රූපවාහිනී සේවය අපේ 43 වන සංවත්සරයට සාපේක්ෂව සමගාමීව. අපිට අද කණ්ඩායම් දෙකක් ඉන්නවා මේ හෝරාව තුළ කතා කරන්න. එයින් පළමු කණ්ඩායම කාන්තාවන් තිදෙනෙක්. ඒ තිදෙනාද රට වෙනුවෙන් මහා නර්ග සේවාවක් ඉටු කරපු අය. මේ කාලයේ කාලානුරූපීව වුන් ගත්ත තීන්දුව తీරන නෙවෙයි. තමන්ගේ වෘත්තිය නිසාත් නෙවෙයි. ඇත්තටම රටට ආදරය නිසා තමයි ඔවුන් තිදෙනාම මේ සංකල්ප වෙනුවෙන් පෙනී සිටින්නේ. කෘෂිකර්මාන්තය, මිනිසුන්ගේ ජීවිත, ආහාර රටාවන්, පොළවේ තියෙන වටිනා සම්පත් මේවා සොයාගෙන යන තිදෙනෙකු තමයි මා ළඟ මේ සිටින්නේ. අපි හඳුනා ගනිමු. මගේ ආසන්නයෙන් ඉන්නවා දකුණු අත දෙසින් ධනංජනී බණ්ඩාර මහත්මිය. එතුමිය සබරගමු පළාතේ කෘෂිකර්ම අධ්‍යක්ෂතුමිය හැටියට කටයුතු කරනවා. බොහොම සතුටින් බොහොම ගෞරවයෙන් ඔබතුමිය පිළිගන්නවා. ඉන් අනතුරුව අපිට හමුවන්නේ චාන්දනී අලහකෝන් මහත්මිය. එතුමිය විෂය බහර නිලධාරිනිය අලභෝග සම්බන්ධයෙන් එතුමිය කැමැතිම විෂයක්. ඒ නිසා ඒ විෂය තෝරගෙන ඒ අනුව කටයුතු කරගෙන යනවා. ඉන්පස්සේ අපිට ඉන්නවා හමුවන්නට නිලුෂා වසන්තසේන මහත්මිය. එතුමියත් විෂය බහර නිලධාරීතුමියක්. තමන්ගේ විෂය මොකක්ද කියලා තව මද වේලාවකින් අපිට දැක බලා ගන්න පුළුවන්. ඒ මහත්යාගේ ප්‍රවේශයත් එක්ක මම හිතනවා අපි ධනංජනි මහත්මියත් එක්ක කතා කළොත් හොඳයි කියලා. ඒ නිසා අර කවිසිතේ යම් යම් දේවල් අපේත් අවදි වෙනවා. එහෙම පැරන්නන් කියා තිබෙන එක කවියක තියෙනවා. ඉසිවරු පැවසුවා වෙදුනට දැනගන්ට, වෙදුන් පැවසුවා දනහට දැනගන්ට. ආහාර තිබේ නෙක ගුණ ගෙන දෙන්න. ඒ නිසා අප කරන්නට ඕනේ netin බලා උගනිමු ජීවත් වෙන්න. මේ ආහාර විහරණ රටාවේ අප විසින් අනුගමනය කළ යුතු ඉතාම වැදගත් ක්‍රමවේදයන් තිබෙනවා. ඔබතුමියගේ පළාත සබරගමුව. සබරගමුව කියන වචනය හිවිලා තියෙන්නේ, ඇති වෙලා තියෙන්නේ නිල් මැණික් තියෙන පළාත කියලා අපි අහලා තියෙන්නේ. පොළවෙන් හොයාගෙන යන්නේ මැණික් විතරක් නෙමෙයි නෝන මහත්තයෝ. බොහොම වටිනා දේවල් මේ පළාතෙන් අපිට හම්බ වෙලා තියෙනවා. අපි විකල්ප ගැන කතා කරන අපේ මේ සම්ප්‍රදායික ගතානුගතික සිතුවිලි වලට අපේ දේශීයත්වයෙන්ම විකල්ප හොයාගෙන යන්න පුළුවන්. අපි එතනින් පටන් ගනිමු. මම හිතන්නේ දුලක්ෂි අපි දැන්ට ඉතාමත් භයානක තත්ත්වයක් අපි හිතින් මවාගෙන ඉන්නවා අපිට ආහාර අර්බුදයක් අනාගතේ එනවා කියලා. එතකොට මම හිතන්නේ රටේ පවතින ආර්ථික අර්බුදකාරී තත්ත්වය ඒ වගේම ගිය මහකන්නේ අපේ අපේක්ෂිත අස්වැන්න නොලැබීම සහ මේ භෝග වගාවේ තියෙන නිෂ්පාදනයේ තියෙන අවදානමත් සමග මම හිතන්නේ ඒක පුරෝකතනයක්. අපි කවදාවත් කියන්නේ නැහැ අපිට ආහාර අර්බුදයක් එනවා කියලා. මොකද ආවත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවක් විදිහට අපි අභියෝගයට මුහුණ දෙන්න සූදානම්. මම හිතන්නේ රටක ආහාර සුරක්ෂිතතාවය ඇති කරන්න අපේ සම්පත් ප්‍රධානම භෝගවලට අමතරව අද අපි කතා කරන්න යන්නේ අපේ සම්පතක් පිළිබඳ වටිනා භෝගයක් අලභෝග. මම හිතන්නේ ආහාර සුරක්ෂිතතාවය පිළිබඳ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විවිධ ආයතන විවිධ සංගම් ආදිය ඉතා ලොකු පුළුල් වැඩසටහනක් කරනවා. ඇත්තට මේක හොඳයි. මොකද අපි අවදානමකට සූදානම් විය යුතුයි. ඒ අවදානම ජය ගන්න කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ විශේෂයෙන්ම පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ සබරගමුවේ අපි අපේ ජෛව විවිධත්වයෙන් අනුවන සබරගමුවේ වැවෙන අල වර්ග වවන්න බලාපොරොත්තු වෙනවා කෙටි කාලිනව. මොකද වැවෙන කිව්වේ අපි සාමාන්‍යයෙන් අපේ ගෙවත් එක සම්ප්‍රදායික ගෙවත් එක අලභෝග වැවෙනවා. නමුත් අපි මේ කඩිනම් වැඩසටහනේ අපට අවශ්‍ය වෙන්නේ අලභෝග වවන්න. හැමෝම වැව්වේ නැහැ. ඉතින් අපි දන්නා අලභෝග කිව්වහම අලභෝග රාශියක් තියෙනවා. වැල් අල තියෙනවා, මඤ්ඤොක්කා, පඳුරු වර්ග,
ඒ වගේම බතල වගේ ඒවා ඉන්නල ඒ වගේ විවිධාකාර රූප විද්‍යාත්මක ලක්ෂණ වලින් යුක්ත අල වර්ග තියෙනවා. ඉතින් අපි හිතනවා බැරි වෙලාවත් ඔය ගොඩක් කතා වෙන ආහාර අර්බුදය આવොත් මේ සහල් වෙනුවට ආදේශකයක් විදිහට ඉතාමත් අපූර්ව නිර්මාණයක් තමයි අලභෝග. දරංජනී බණ්ඩාර මහත්මිය එතුමියගේ ප්‍රවේශය බොහොම වැදගත්. අපි හිතාගෙන ඉන්න දේවල් සමහරට එහෙමම නොවෙන්නත් පුළුවන්. සමහර සංකල්ප අපි නිර්මාණය කරගෙන තියෙනවා වෙන්නටත් පුළුවන්. නවතවතාවක් අපි මේ දරංජනී මහත්මිය ඇතුළු මේ කණ්ඩායමත් වැදගත් වෙනවා. ඔව්. අපි දැන් කිව්වා වැල්වල වර්ග අපි ලංකාවේ අපිට කෘෂි දේශගුණ කලාප ගොඩක් විශාල ප්‍රමාණයක කිසිම කරදරයක් නැතුව ඊටාම උඩ රට සීත කඳු කරේ හැරෙන්න කෘෂි දේශගුණ කලාප විශාල ප්‍රමාණයක මේ අලබෝක වවන්න පුළුවන්. ඇත්තටම වැල්වල කිව්වොත් අපිට ගොඩක් ලංකාවේ ප්‍රභේද 100කට ආසන්න වැල්වල ප්‍රමාණයක් තියෙනවා. නමුත් අපි පරිභෝජනයට ගන්නේ 15ක් 20ක් වගේ. ඉතින් ගොඩක් රුචිකත්වය කට්ටියගේ කැමැත්ත ඒ වගේම. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නේ මේ අලයක් කියන්නේ කාබෝහයිඩ්‍රේට් ජලය අධික නැත්නම් පිෂ්ඨය වැඩි. ගොඩක් අය ආහාරයට ගන්න බයයි. ස්ථූලතාවය ඇති වෙනවා, දියවැඩියාව ඇති වෙනවා. නමුත් විවිධ අල වර්ග තියෙනවා. අපිට අල වර්ගයක් කිව්වහම පිෂ්ඨය විතරක් නෙමෙයි. විටමින්, ඛනිජ ලවණ එක එක අල වර්ග වලට විශේෂිත. විශේෂම ආයුර්වේදයේ සඳහන් කරන විදිහට ගොඩක් අධික රුධිර පීඩනයට ඒ වගේ ગેස්ට්‍රයිටිස් කියලා අපි හැමෝම කතා කරන විදස්සල ඒ වගේ හැම කියන්නේ ඖෂධීය ගුණ රාශියක් මේ විවිධ අල වර්ගවල තියෙනවා. ඔබතුමී කියන කතාව හරි. දැන් ලංකාව වගේ රටවල් වල මේ අල වර්ග හැදෙන්නේ ඒවා අපේ මිනිස්සු කන්න ඕන නිසා. ස්වභාව ධර්මයේ කාලාන්තරයක් තිස්සේ අපි ගැන පරීක්ෂණ පවත්වලා තියෙනවා අපි නොදන්නවා වුණාට. අපිට ගැළපෙන දේවල් තමයි අපේ රටේ හැදෙන්නේ. ඒවා අපිට දරා ගන්න පුළුවන්, අපිට ජීර්ණය කරන්න පුළුවන්. මේ කාලගුණික තත්ත්වයන්ට, මේ දේශගුණ තත්ත්වයන්ට ඒවා තමයි අපි කන්න ඕනේ. එහෙම නොකෑවොත් තමයි ප්‍රශ්න වෙන්නේ. අපිට පුළුවන් වෙන්නේ දලහකොන් මහත්මියගෙනුත් මේ පැහැදිලි කිරීම ලබා ගන්න. එතුමිය අරගෙන ඇවිල්ලා තියෙනවා අපිට ප්‍රදර්ශනය කරන්න වර්ග. එතුමිය ප්‍රදර්ශනය කරනකම අපි චුට්ටක් කතා කරන අල වගාවට අපි යන්න ඕනේ ඇයි කියන එක. ගොඩක් වෙලාවට අපි 60 දශකයේ වගේ හරිත විප්ලවයත් එක්කලා විවිධ ක්ෂණික ආහාර කියන්නේ කෘමිනාශක භාවිතය, ඒ වගේම කෘෂිකර්මාන්තයේ නවීන ක්‍රම වලට ආපුවාම මේ අලභෝග අපේ පරිභෝජනෙන් ඉවත් වුණා. ඉතින් නමුත් ඒකේ ප්‍රතිඵලයක් විදිහට ක්ෂණික කෑම අරගෙන අපේ ළමයි ස්ථූලතාවයට ඇවිල්ලා රෝගී තත්ත්වයට ආපුවාම නැවත වතාවක් කට්ටියට ඇස් හැරුණා මේක වලට යන්න ඕනේ කියන එක. ඇත්තටම අලභෝගයක් වගා කරගන්න හරි පහසුයි. අපිට කියන්නේ වැඩි යෙදුම් ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉඩ කඩක් යන්නේ අවදානම අඩුයි. රෝග පරිභෝධහානි ඉතාම අඩුයි. වැලක් විදිහට හැදිච්ච වැලක් අපි අපේ වත්තේ තියෙන අනවශ්‍ය කියන්නේ අපිට දැවුමේ වටිනාකම සහිත ගහකට යොමු කරාම ඒක ඉබේම යනවා. තරන්නන් කියනවා අපේ වැල ගිය තරමට තමයි අල බහින්නේ කියලා. ඒ කියන්නේ වැල් අල සඳහා අපි ආධාරකයකට ඒක යොමු කරන්න ඕනේ. ඒකට මඤ්ඤොක්ක තමයි ලංකාවේ වැඩියෙන්ම තියෙන අල වර්ගය. සම්පූර්ණයෙන්ම අපි හිතන්නේ එක මඤ්ඤොක්ක ගහක් හිටව ගත්තොත් අපි 4-5 දෙනෙක් ඉන්න ගෙදරකට වේල පිරිමහගෙන හිතවත් අයට අසල්වැසියන්ට දෙන්නත් ප්‍රමාණයක් මඤ්ඤොක්ක තියෙනවා. මේ අපේ ඉදිරියේ තියෙන හොඳ උදාහරණ අපි හිතුවත් කිලෝ 3ක් කියලා. කිලෝ 3 නෙමෙයි අපි 8-10. තා විශාල ප්‍රමාණය. ඒ වගේම උසස් වැඩි දිනුකල ප්‍රභේද තියෙනවා. වසවිස අඩු. අපි කියනවා සමහරු මඤ්ඤොක්ක කන්න බයයි. එහෙම නෑ. දැනට කිරි කවඩි වගේ ප්‍රභේද තියෙනවා. අස්සන්නත් වැඩි. විසදායක තත්ත්වත් අඩුයි. ඒ වගේම මම හිතන්නේ අපිට කෙටි කාලීන අපි දැන් ගොඩක් අය කියනවා වැල්වල අපි හදන්නේ යල්කන්නේ මුල හදනවා අපි මාර්තු අප්‍රේල් වල මහා කන්නේ තමයි ගලවන්නේ. ඉතින් කට්ටිය මාස 9ක් බලන් ඉන්න තියනවා කියලා මේක එච්චර කැමති නෑ. නමුත් කෙටි කාලේ බතල ගත්තොත් මාස 3මාරෙන් 4න් අල ගන්න පුළුවන්. මම හිතන්නේ අපේ බණ්ඩාරනායක මේ මෛත්‍රීපාල මහත්තයා ළඟ තියෙනවා මේ හොඳ බතල ප්‍රභේදයක්. අපි එතනට එනවා මේ මෛත්‍රීපාල මහත්තයා. 3 මාස අල කියලා තියෙනවා. 3 මාසයෙන් අල ගන්න පුළුවන්. විවිධාකාර මම හිතන්නේ අපි වැල්වල විතරක් නෙවෙයි පඳුරු ආකාර. ගොඩක් අය හිතනවා Tamanට ඉඩ නැති නිසා මේ අල බතල හදන්න ඉඩ නැහැ කියලා. ඉතා කෙටි ඉඩකින් හදන්න පුළුවන්. අපිට ඉවතලන හාල් කවරකින් පොහොර මල්ලකින් අපි උද්‍යාන භෝග පරීක්ෂණ ආයතනයෙන් හඳුන්වා දීලා තියෙනවා පොහොර මල්ලේ බතල හදන එක, හාල් මල්ලෙන් බතල හදන එක. ඒ වගේ මම හිතන්නේ අපිට කෙටි ක්‍රම භාවිතා කළා අපිට අපේ ඕනෑම නිවසක හදා ගන්න පුළුවන්, පහසුවෙන් හදා ගන්න පුළුවන් කෙටි කාලීන අල වර්ගත් තියෙනවා. අපි උදාහරණ බලමුද කලහපන් මහත්මිය? ඔබතුමීට එන්න පුළුවන් අවශ්‍ය නම් මෙතනට. අපිට ගෙනල්ලා තියෙනවා මේ ප්‍රභේද කීපයක්. මේවා අපේ රටේ දේශීය ඉතාම වටින කාලාන්තරයක් තිස්සේ රැකගෙන ආපු ප්‍රභේද. අපි පටන් ගමු එතකොනකින් කෙලවරකින්.
ඇත්තටම අපිට ආහාර සුරක්ෂිතතාවය සඳහා මේ දේශීය අපේ හැදෙන අල වර්ග ඉතාමත් ප්‍රයෝජනයට ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් අහලා තියෙනවා අපේ රටේ මේ මහ පොළොව ඉතාමත් රත්තරන් කියලා කියන්න පුළුවන්. මොකද මඤ්ඤොක්ක දණ්ඩක් අපි නිකන් විසික් කරත් මේ මහ පොළොවේ නිකන් පැලවෙනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවක අපිට පුළුවනි මේ අපි නියමාකාරයට වගා කරලා හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. ඇත්තම දැන් මඤ්ඤොක්ක දණ්ඩක් විසික් කරත් අපිට යන්තම් අලයක් දෙකක් කරෙන්න පුළුවන්. නමුත් අපි නියමාකාරකට කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ නිර්දේශිත ප්‍රභේද තියෙනවා, හිටවන ක්‍රම තියෙනවා. ඒ ක්‍රම අනුගමනය කරොත් අපිට ලොකු අස්වැන්නක් කරා යන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මෙතනදී අපි ගොඩක් අල වර්ග ගෙනත් තියෙනවා ඉදිරිපත් කිරීම සඳහා මුලින් මම කැමතියි මඤ්ඤොක්ක වගාව ගැන කතා කරන්න. මොකද අපිට පහසුවෙන්ම අපේ රටේ වගා කරන්න පුළුවන් භෝගයක් තමයි මඤ්ඤොක්ක කියලා කියන්නේ. එතකොට අපේ තියෙනවා මඤ්ඤොක්ක වර්ග රාශියක් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ නිර්දේශ කළා. ඒකෙදී කිරිකවඩි කියන මඤ්ඤොක්ක වර්ගය අපිට මාස 6කින් අස්වැන්න ලබා ගන්න පුළුවන්. අනේ සියලුම වර්ග වලට මාස 9ක් සහ 12ක කාලයක් ගත වෙනවා. එතකොට කිරිකඩි වර්ගයේ තියෙන පොඩි අපහසුතාවයක් තියෙනවා. මොකද ඒකේ මඤ්ඤොක්කාලේ නටුවක් නැහැ. එතකොට වෙන්නේ අස්වැන්න ගැලෙවුවට පස්සේ අපිට කල් තබා ගැනීමේ හැකියාව පොඩ්ඩක් අඩුයි. නමුත් අපිට අස්වැන්න ගොඩක් වැඩි. අපිට කිරිබත් වගේ කියන්නේ තම්බලා ගත්තට පස්සේ කිරිබත් කනවා වගේ කන්න පුළුවන් හොඳ ආහාරයක් තමයි කිරිකවඩි කියන මඤ්ඤොක්ක එක. මම මෙතනින්ම පොඩ්ඩක් මතක් කරන්න මේ මඤ්ඤොක්ක අපි ගත්තට පස්සේ මේක සිටවන ආකාරය පොඩි පැහැදිලි කිරීමක් කරන්න මේත් එක්කම අපිට මඤ්ඤොක්ක හිටවන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ පොඩි දඬු කෑල්ලක්. ඒ කියන්නේ අඟල් 8ක විතර වගේ මේ කියන්නේ මේ අංකුර 12ක් විතර වගේ තියෙන දඬු කෑල්ලක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඇත්තට මෙන්න මේ ප්‍රමාණයේ මහත තියෙන දණ්ඩක් නම් තමයි ගොඩක්ම හොඳ. මොකද පුංචි දණ්ඩකට වඩා මේකේ තියෙන සංචිත ආහාර ප්‍රමාණය වැඩි. ඒතර අපි මේක ශ්‍රේෂ්ඨ ඉන්දෙව්වට පස්සේ අපිට මේ ගහ හොඳට හැදිලා වැඩි අස්වැන්නක් අපිට ගන්න පුළුවන්. මේකදී හිටවන ආකාරය ගැනත් පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මොකද මඤ්ඤොක්ක ගොඩක් වෙලාවට අපේ වගා කරන කට්ටිය කරන්නේ නිකන් සාමාන්‍ය පුංචි වලක් කඩලා ඉවලා මේ මඤ්ඤොක්ක හිටවනවා. නමුත් එහෙම නෙමෙයි. හිටවල වහලා යනවා. ඔව් යන්තම් හිටවල වහලා යනවා. නමුත් අපිට මෙන්න මෙතන ඉදිරියේ තියෙන මඤ්ඤොක්ක අලෙත් ඊට වඩා අස්වැන්නක් අපිට ගන්න පුළුවන්. අපි නියමාකාර කුලව හිටවුවොත්. මෙතන තියෙන්නේ ඇත්තට සාමාන්‍ය හිටවු මඤ්ඤොක්ක ගහකින් ගත්ත අස්වැන්නක්. මෙතනදී අපිට පුළුවන් අඩි 1.5ක් දිග 1.5ක් පළල 1.5ක් ගැඹුර වලක් කපලා ඒකට කාබනික පොර එකතු කරන්න පුළුවන්. එහෙම පුළුවන් ඒ ගෙවත්තක. අපි ටිකක් ලොකුවට කරනවා නම් අපිට බිම් සකස් කිරීම, ඒ කියන්නේ හාලා අපිට බිම සකස් කරගන්න පුළුවන්. මෙතනදී වලකට වඩා එතනත් අපි කරන්න පුළුවන් පස් ගොඩ මෙහෙම ගොඩ කරලා ඒ ගොඩැල්ල උඩ තමයි අපි හිටවන්නේ. අපිට මේ මඤ්ඤොක්ක දණ්ඩේ මේ ඉහ සහ අග කියලා කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ කඳට සම්බන්ධ වෙච්ච හරිය මේ පැත්ත ඉහටිය කොටස. මේක මාරු කරන්න නැතුව අපි ශේෂ්ඨයෙන් ඉඳන්න ඕනේ. මොකද මේකේ අංකුර තියෙන්නේ මේ පැත්තට. එතකොට අපි අර මුල් කෑල්ල පල්ලෙහාට වෙන මෙහෙම කෙලින් හතට අපි ඉඳනවා. මෙන්න මේ හරියක් විතර වගේ අංකුර 3ක් විතර පේන්න තියලා ඉතුරු ටික අපි පස්වලින් යට කරනවා. එතකොට මෙතනින් තමයි අපිට අංකුර දාලා හැදෙන්නේ. මේකේ අංකුර දෙකක් නඩත්තු කරගෙන ගියාම සාමාන්‍යයෙන් අපිට මාස 8ක් 9ක් වෙනකොට අස්වැන්න ලබා ගන්න පුළුවන් ඕනෙම වර්ගයකදී මාස 9 ඉඳලා 12 දක්වා කාල සීමාවෙදී අපිට පොළේ තියා ගන්න පුළුවන්. මොකද එකපාර ගලවලා අපිට අයින් කරගන්න අවශ්‍ය නැහැ. ඒ සඳහා අපිට කාලය තියෙනවා. විශේෂයෙන් මෙතනදී මම තව මතක් කරනවා අපිට ගෙවත්තට හොඳ භෝගයක් මේක ආහාර සුරක්ෂිතතාවය සඳහා අපිට පුළුවන් අපේ මහල් නිවාසවල හරි එහෙම නැත්නම් නාගරික භූමිවල මඤ්ඤොක්කාලේ ගහක් හිටව ගන්න ස්ථානයක් නැත්තම් අපිට පුළුවන් 50 බෑග් එකක් කිලෝ 50ක දාන හාල් බෑග් එකක් හරි පොර බෑග් එකක් හරි අරගෙන අපි ඇතුල් පැත්තට නමනවා. ඒ ඇතුල් පැත්තට අපි නමන්නේ මේ බෑග් එක ශක්තිමත් කරගන්න අවශ්‍ය නැහැ. මොකද පිටට නැමුව ශක්තිමත්භාවය අඩු වෙනවා, ඇතුළට නැමුවම ශක්තිමත්භාවය වැඩි. එතකොට මේ ඇතුළට නමලා අපිට මේක කාබනික පොර සහ මතු පිට පොර එකතු කරලා මේ වගේ මඤ්ඤොක්ක එක දණ්ඩක් හිටෙව්වොත් අපිට හොඳ කිලෝ 8ක විතර වගේ අස්වැන්නක් ගන්න පුළුවන්. මොකද ඒ කිලෝ 50 බෑග් එක පිරෙන්න මේකේ අල හැදෙනවා. ඉතින් අන්න ඒ විදිහට අපිට ගෙවත්තට විශේෂයෙන් මේක එකතු කරගන්න පුළුවන්කම තියෙනවා. ඔබතුමිය මේ හමුනේ ඉතුරු ටික අපේ අලහකුන් මහත්මියලගේ තියෙනවා තව අලවර්ග ඊළඟට මම කැමතියි කියලා දෙන්න බතල වගාව මෛත්‍රී මහත්තයා කතා කරපු මොහොතේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ බතල වගාව සඳහා හොඳ අවස්ථාවක් ලබා දීලා තිනවා. අපේත් බතල වර්ග රාශියක් නිර්දේශ කරලා තියෙනවා. ඒකෙන් මෙතන මම ඉදිරිපත් කරන්න ගෙනත් තියලා තියෙනවා කහ බතල සහ වාරිය පොළ කියන වර්ග දෙක. දැන් මෙතනදී මේ වර්ගත් එක්කම අපිට මේ කුඩා ඉඩ ප්‍රමාණයක වුණත් මේ බතල හිටව ගන්න පුළුවන් කියන්නේ බෑග් එක. දැන් මම හිතන්නේ මෛත්‍රී මහත්තයා පෙන්නුවා අපිට පෝච්චි එක. ඒ වගේ අපිට පුළුවන් ගෙදරට ගේන 10 හාල් බෑග් එකක් වුණත් මේ අලේ සිටුවා ගැනීමට පුළුවන්. අලේ නෙවෙයි දණ්ඩක් හිටව ගන්න පුළුවන්. මෙතෙන්දි විශේෂයෙන් මම මතක් කරන්නම් මොකද අපේ නිර්දේශයේ තියෙන්නේ බතල දණ්ඩක් ගත්තට පස්සේ අග කොටස තමයි ඊටමත් හොඳ අස්වැන්නක් ලබා දෙන්නේ. ඊට පස්සේ හා තියෙන කොටස ඊට වඩා අස්වැන්න අඩුයි. තුන්වෙනි කොටස ඊට වඩා අස්වැන්න අඩුයි. ඒ නිසා අපි හිටවන්න ගන්නකොටම දැල්ලක් අරගෙන අපිට මේ බෑග් එක ඉඳ ගන්න පුළුවන් නම්
අපිට හොඳ අස්වැන්නකට යන්න පුළුවන්. ඒ වගේම අපිට බිම ඉඳ ගන්න පුළුවන්. මෙතනදි මම විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපේ ගොඩක් වෙලාවට බතල හිටවලා ඊට පස්සේ කියන අස්වැන්න නැහැ කියලා. ඒකට ප්‍රධාන හේතුව තමයි මේ බතල හිටෙව්වට පස්සේ වැල් යන ආකාරය. ඒ කියන්නේ මම මෙතන පෙන්නපු වර්ග වැල් යනවා. එතකොට මේ වැල් යන ඒවා පොළොවට සම්බන්ධ වෙන පුරුකක් ගානේ පොළොවට මුල් අදිනවා. එතකොට වෙන්නේ ඒ අදින තැන ගානේ චූටි අලයක් අපිට දකින්න පුළුවන් වෙනවා. එතකොට බතල වගා විශේෂයෙන් ගෙවල් වල කරනකොට මම ආරාධනා කරනවා මේ බතල වැලට ගොඩක් අය බයයි උස්සන්න බයයි. මොකද මුල් අල්ලලා තියෙන්නේ හොඳට අල වහී කියලා හිතනවා. නමුත් එහෙම අල බහින්නේ නැහැ. අපි මේ බතල වගාවේදී කියනවා මේ වැල් පෙරලන්න ඕනේ කියලා. පෙරලන්න කියලා කියන්නේ අපි හිටවපු ස්ථානයේ හානියක් නොවෙන්න ඉතින් එහාට ඇදිලා තියෙන වැල පොඩ්ඩක් උස්සලා අතෑරියා නම් නැත්තම් උස්සලා අපි මෙහෙම අනිත් පැත්තට පෙරලනවා. අන්න ඒකට තමයි අපි බතල වැල පෙරලනවා කියලා කියන්නේ. අන්න එහෙම පෙරලපුවාම තමයි අපිට මුල ගාව ලොකු අස්වැන්නක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. මොකද ඒක තමයි අපේ පුංචි රහස. ඒ දේ නොකරන නිසා තමයි අපිට හොඳ අස්වැන්නකට යන්න බැරි වෙන්නේ. අලකොන් මහත්මිය මං අනේ මන් දන්නේ බාධා කරනවාද කියලා. මට හරි ආසයි මොකද මේ තියෙන දේවල් අතෑරෙන්න බෑනේ එකක්වත්. නිලුෂා වසන්තසේන මහත්මිය. මියත් මේ සම්බන්ධ විශේෂ භාර නිලධාරියද එතුමියගේ දායකත්වය මොකක්ද කියලා අපි කිව්වේ නෑ. මේ තමයි එතුමියගේ දායකත්වය. මෙතන බතල වලින් හදපු මොනවද තියෙන්නේ? මෙතන බතල වලින් තියෙනවා ඩෝනට් තියෙනවා. මේ ඩෝනට් එක බතල. ඊළඟට බතල ටොෆී තියෙනවා. බතල ටොෆී එක කොයි හරිද තියෙන්නේ? දෝසි. මේ ලස්සන කහ පාටට තියෙන කහ බතල වලින්. කහ අපි දැන් බතල පෙන්නපු බතල වලින් ඒ වර්ගය. ඒ කිව්වේ වාරියබල නෑ. මේ කහ වර්ණය මේක. කහ බතල. කහ බතල එක. ඔය කැරට් බතල කියලා කියනවා මේක. කැරට් බතල ඒක තමයි. හරිම කහ පාට. ලස්සන කහ පාටට ඇවිල්ලා. තම්බලක් තියෙන දේශයේ තියෙන්නේ. ඒත් බතල. දැන් මේ සහ සම්බන්ධතාවයන් අවශ්‍ය නිසා තමයි අපි මෙතනට යන්නේ. මේ වසන්තසේන මහත්මිය ඒ හදන ක්‍රමයේ සාමාන්‍ය ටොෆි හදන විදිහම තමයි. ඔව්. සාමාන්‍ය දෝසි හදන විදිහම තමයි. කිසිම වෙනසක් නැහැ. පණිරහ ටිකක් වැඩි. ඔව් සාමාන්‍ය දෝසි වගේ කියනකොට අපිට සීනි ටිකක් වැඩිපුර එකතු කරන්න වෙනවා. හැබැයි මේකේ සීනි තියෙන හින්දා අපිට සාමාන්‍යයෙන් සමාන කොටස් වලින් ගත්තාම දෝසි එක හදාගන්න පුළුවන්. ආහාර ගැන කතා කරද්දී අපි කැඳ වර්ග ගැන කතා කරන්න හදනවා. ඒ යන්නේ මෛත්‍රීපාල මහත්තයා ළඟට මට එක විනාඩියක් දෙන්න මෛත්‍රීපාල මහත්තයා. මොකද අලගොන් මහත්මිය තමයි අපිට අවස්ථාව දෙන්නේ හිතන්න තව. හරි. මම හිතන්නේ ඊට පස්සේ අපිට හොඳ අස්වැන්නක් ගන්න පුළුවන් භෝගයක් තමයි කිරියල කියන එක. දැන් මෙතන තියෙන්නේ කිරියල පඳුරක්. ඒ කියන්නේ එක ගහක්. මේ විදිහේ ගහක් තමයි අපි පැලයක් තමයි ක්ෂේත්‍රයේ ඉන්දන්න ගන්නෙ. එතකොට මෙන්න මේ වගේ පැලයක් අපි ඉන්දන්න ගද්දි කිරියලත් වර්ග කීපයක් තියෙනවා. නමුත් ඒකෙන් අපි කුෂිකම දෙපාර්තමේන්තුවේ නිර්දේශ කළ තියෙන හොඳම වර්ගයේ විදිහට ඉසුරු කියන කිරියල ප්‍රභේදය තමයි අපි නිර්දේශ කරන්නේ. ඒක හඳුනා ගන්න පුළුවන් මේ මොකද අනෙත් කිරියල වර්ග තිබ්බට අපි අහලා තියෙනවා දම් පාට, කහ පාට එහෙම කියලා කිරියල වර්ග තියෙනවා. නමුත් ඒකෙදී මේ රතු වර්ණයේ සහිත ඉසුරු කියන ප්‍රභේදය අපිට හඳුනා ගන්න පුළුවන්. මෙන්න මේ පිත්තේ මේ තියෙන දාරේ රතු පාට පොඩි ඉරක් වගේ තියෙනවා. අන්න ඒකෙන් තමයි අපි ඉසුරු කියන වර්ගය හඳුනාගන්නේ. මේක අපිට හිටවපුවාම ශේෂ්ත්‍රයේ ඒකාකාරී කුරුල්ලෝ 8ක් විතර ගන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු අස්වැන්නක් අපිට ගන්න පුළුවන්. ඒත් එක්කම අපි පිටරට අරින්න සඳහා නිර්දේශ කළ තියෙන වර්ගයක් තමයි මේ ඉසුරු කියන ප්‍රභේදය. මෙතනදී මම කිරියල වලටත් කියන්නම් අපි අඩි 3 පරතරයට හිටවන්නේ. මේ හිටවන එක ගැනත් පොඩි අදහසක් කියන්නේ අපේ මේක සාමාන්‍ය වලක් කපලා මේ හිටෙව්වට අස්වැන්නක් ගන්න අමාරුයි. ඒ නිසා මෙන්න මේ විදිහට අපි අඩි 1.5 ගැඹුර වලක් කපන්න ඕනේ. කපලා මතු පිට පස් ටික පැත්තකටත් යට පස් ටික පැත්තකටත් දාලා අර මතු පිට පස් ටිකට පුළුවන් තරම් කාබනික පොර එකතු කරලා මේක අපි කන්දක් වගේ පුරවන්න ඕනේ වියලි කලාපේ වගේ න. සෝරි තෙත් කලාපේ න. වියලි කලාපේ නම් අපිට තුන් කලාප පිරෙව්වොත් ඇති. මොකද අපිට වැස්ස අඩු නිසා. නමුත් තෙත් කලාපේ අපි සම්පූර්ණයෙන්ම මෙහෙම කඳු ගහලා පුරවනවා. පුරවලා අපි ඒක මැද්දේ තමයි අලේ ඉඳන්නේ. එතනදී විශේෂයෙන්ම අපිට අපි හිතමු අපේ පොළොව තදයි නම් අඩි 1.5 වලක් නෙමෙයි 2 වලක් කපනවා නම් ගොඩක්ම හොඳයි. එතන මේ වලේ යටට අපි පුළුවන් නම් පොල්ලෙලි තට්ටුවක් මේ වගේ උඩ අතට දැම්මහම දාලා අපි කාබනික පස් සහ මතු පිට පස් පුරවගෙන පැලේ ඉඳන්න පුළුවන්. මෙතන තියෙන පොඩි රහසක් මතක් කරන්න ඕනේ. මේ විදිහට පැලේ ඉඳලා අපි නිකන් බලා හිටියොත් එහෙම අපිට අස්සන්න ගන්න අමාරුයි. මේ කාබනික අපිට වගා කරන්න පුළුවන් රසායනික බොර නැතුව. නමුත් අපිට පේනවා අලේ හිටෙව්වට පස්සේ මතු පිටින් කිරි මුල් කියලා වෙලා දුවනවා. මේ කිරි මුල් වලට අපි මොකුත් කරන්නේ නැහැ. බයයි ගහට හානියක් වෙයි කියලා වෙරලා අපි සද්ද නැතුව හිටියොත් වෙන්නේ ගහ හැදෙනවා අපේ අතක් විතර මහතට කොළ. නමුත් අස්සන්නක් නැහැ. ඒ නිසා අපි කියනවා කිරි මුල් කපන්න ඕනේ කියලා. එතකොට අපි කරන්නේ වටේ තියෙන උදැල්ලක් අරන් පොඩ්ඩක් වටේ තියෙන රොඩු ටික කපලා ඉවර ලං කරපුවම කිරි මුල් ටික කැපෙනවා. එතකොට අපි අල බහින්න පටන් ගන්නවා. නැත්තම් එයා ආහාර හොයාගෙන ගොඩක් දුර යනවා. ඒක තමයි රහස. මේ වගේ දේවල් පරිසරයත් එක්ක වැඩ කරනකොට අත්දැකීමෙන් ලබා ගන්නා වූ දැනුම
සම්ප්‍රදායික දැනුම මිනිසුත් එක්ක බෙදා හදා ගැනීම ඉතාම වැදගත්. මෙහෙම දැනුම් ගබඩාවන් තමයි අද අපි මේ දොරවල් ඇරලා ඔබ වෙනුවෙන් විවෘත කරන්නේ. අපිත් එක්ක රැඳී සිටින්න. ඔහොමම ඉන්න. කෙටිම විරාමයෙන් පස්සේ ආයි හම්බ වෙනවා. මයෝක එහෙම අවශ්‍ය නම් මයෝක අවශ්‍ය නම් ඇත්තටම දැන් දඬු රුපියල් 25කට මේ මයෝක දඬු කෑල්ලක් අරගන්න පුළුවන්. අද දැන් මෙහෙමයි දැන් අපිට අර නැහැ කියන ගැටලුව එන්නේ අස්සන්න ගැලෙව්වට පස්සේ තමයි දඬු ගන්න වෙන්නේ. ඒතර අන්න එතකොට පොඩි ප්‍රමාදයක් අපිට ඇති වෙන්න පුළුවන්. නමුත් සාමාන්‍ය මට්ටමේ මඤ්ඤොක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි අනිත් තල වර්ග ඔව් අනිත් තල වර්ග ගැන ඊළඟට කතා කරද්දී වැල්වල වර්ග අපිට රාශියක් තියෙනවා. එතෙන්දි මම සාමාන්‍යයෙන් හඳුන්වා දීගෙන යන්නම්. දැන් මෙතන තියෙන්නේ රාජාල කියන වර්ගය. මේක පෙත්තක් කැපුවට පස්සේ ලා දම් පාටයි වටේ තද දම් පාට මාජින් එකක් තියෙනවා. මේක තමයි වැල්වල රාජාල කියලා කියන්නේ. ඊළඟට මෙතන තියෙන්නේ මේකත් දම් පාට අල වර්ගයක්. දන්දීල කියලා කියනවා. සාමාන්‍යයෙන් දිගට අලේ වැඩෙන්නේ. මෙතන අතරම අපිට මේ වෙලාවේ ශේෂ්ඨයේ ඉඳපු ඒවා තමයි තියෙන්නේ. මොකද අපේ කන්න භෝගයක් නිසා. මෙතනදී තද දම් පාටක් තමයි මෙතන දකින්න හම්බෙන්නේ. ඊළඟට යාපනයේ දම් කියලා කියනවා. ඒකේ තියෙන්නේ ලා දම් පාටක් තමයි දකින්න හම්බෙන්නේ. ඊට පස්සේ ඉනියල කියලා තියෙනවා. මේක ඇතුළ සුදු පාටයි වටේ තියෙනවා ලා දම් පාට මේ ඉරක් වගේ. අන්න ඒකෙන් තමයි අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන්නේ උඩල කියන වර්ගය. මේ උඩල කියන එක උඩ වැලේ උඩ හැදෙන අලයක් මේ. ඒ වගේම යටත් එරෙනවා අලයක්. ඒ දෙකම අපිට ආහාරය සඳහා යොදා ගන්න පුළුවන්. දැන් මේක මොටේ ඇදිලා තියෙන්නේ. මේක දැන් අපිට හිටවන්න ගන්න පුළුවන්. මේ කියන්නේ උඩල කියන වර්ගය. ඊළඟට මෙතන තියෙනවා බොකී කියන අල වර්ගයක්. ඒත් එක්ක මෙතන තියෙනවා නාට් අල කියන එක. මේක සාමාන්‍යයෙන් එක තැන පොකුරක් විදියට එරෙන්නේ වටේ තියෙන ලොකු කටු ප්‍රමාණයක්. ඒ කටු එහෙම ඇවුනොත් එහෙම ඇත්තටම අපිට විසයි. මේක පොඩ්ඩක් උෂ්ණ ගතිය වැඩි අල වර්ගයක්. නමුත් අනිත් සියලුම වැල් අල වර්ග සීතල වර්ග අපිට ආහාරයට ගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම මෙතන තියෙනවා කුකුල අල කියන වර්ගය. ඒත් එක්කම ඇඟිලි අල සහ හිඟුර අල කියන වර්ග තුන මෙතන තියෙනවා. මේ හිඟුරල සහ ඇඟිලියල කියන වර්ග දෙක ඉතාමත් ඖෂධ ගුණයෙන් වැඩි අල වර්ගයක්. විශේෂයෙන්ම අපේ ගර්භණී අවස්ථාවේ ඉන්න අම්මාවරුන්ට ගොඩක්ම හොඳයි. ඒත් එක්කම දරුපල නොමැති මව්වරුන්ට ආයුර්වේද විද්‍යාවේ වෙදකම් කිරීම සඳහාත් මේ හිඟුරල කියන අල වර්ගය යොදා ගන්න. ඉතින් අපිට ඒ තරම් ඖෂධීය ගුණයක් තියෙන අල වර්ග තමයි මේ දේශීය වැල් අල වර්ග විදිහට අපිට සලකා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ දේශීය වැල් අල ඉඳද්දී අපි සාමාන්‍ය මෙන්න මේ වගේ මොටෙයියක් ඇදිච්ච පැලයක් තමයි අපි ශේෂ්ඨයේ ඉඳන්න සුදුසු. අපිට අලයක් කපලා අරගෙන ඉඳන්නත් පුළුවන්. නමුත් ඊට වඩා සාර්ථකයි. මොකද මේ වගේ වැලක් ඉඳෙව්වොත් අලයක් ඉඳෙව්වොත් අපිට නියමාකාරයෙන්ම අස්යන නෙලා ගන්න පුළුවන්. මෙතනදී දැන් මේ මොටෙයිය ඇදෙන්න අපිට දැන් මෙහෙම ඇල්ලුවොත් මේ මොටෙයිය කඩලා යනවා. ඉතින් ඒ හින්දා මේක පරිස්සම් කරගන්න ඕනේ. මොකද මේ කෑල්ල කැඩිලා ගියොත් ඊළඟට එන මොටෙයිය චූටි. ඒ නිසා අපි ශේෂ්ඨයේ ඉඳන් යද්දී මේ මොටෙයිය පරිස්සම් කර ගැනීම අපි කරන්න ඕනේ. ඒත් එක්ක මෙතන තව අල වර්ග කීපයක් තියෙනවා අපිට ගස් විදියට හැදෙන. මේ තියෙන්නේ කිඩාරම් කියන වර්ගය. මේ තියෙන්නේ කිඩාරම් පුංචි පැලයක් මෙතන තියෙන්නේ. මේ වර්ගය ඊටමත් කියන්නේ ඖෂධීය ගුණය වැඩි වර්ගයක්. මේකේ කිඩාරම් වර්ග තුනක් තියෙනවා. අපි කැමට ගන්න කිඩාරම් එක තමයි මේ තියෙන සුදු කිඩාරම් කියලා කියනවා. ඊට පස්සේ වල් කිඩාරම් කියලා කැලෑවල හැදෙනවා පිත්ත රතු පාට වර්ගය. අපි ඒක ආහාරයට ගන්නෑ. අනිත් එක බෙහෙත් කිඩාරම් කියලා තියෙනවා පිත්ත තද කොළ පාටයි. එතකොට අයිතුරු වර්ග දෙක ආහාරයට ගන්න මේක ආහාරයට ගන්නවා. මේකේ මේ මොටෙයියන් තමයි මේ වටේ හැදිලා තියෙන්නේ. අපිට පුළුවන් මේක තා චුට්ටක් හැදුනට පස්සේ මේක කඩලා මේකෙත් මෙහෙම මොටෙයිය කඩලා අරගෙන අපිට ශේෂ්ඨයේ ඉඳ ගන්න පුළුවන්කම තියෙනවා. කිඩාරම් දැන් අල නිසා නෙවෙයි මල් නිසා තමයි ගොඩක් හැදෙන්නේ. කිඩාරම් මලේ සුවඳ තමයි අපිට හරි අමාරු ඉවස ගන්න. ඒත් එක්කම ඊළඟට කියන්නේ ගස් විදියට අපිට හැදෙන වර්ගයක් තමයි මෙතන ආරුක්කම් කියලා කියනවා. එහෙම නැත්නම් හුලං කීරිය කියලා අපි කියනවා. මේක ඇත්තටම හරි රස අල එකක්. ඒත් එක්කම මේකේ මේ කෙඳි ගතිය ගොඩාක් වැඩි. එතකොට අපිට ආහාර ජීර්ණ පද්ධතියට ඉතාමත් හොඳ ආහාරයක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්ක මේ තියෙන්නේ බුස්සරණ. මේකේ බුස්සරණ එකේ වර්ග දෙකක් තියෙනවා. මෙන්න මෙතන පෙන්ලා තියෙන්නේ රතු බුස්සරණ. ඒත් එක්කම සුදු බුස්සරණ වර්ගයක් විදිහට අපිට තියෙනවා. ඊළඟ එක තමයි මෙන්න මේ ආටිචෝක් කියන එක. දැන් මේ අවස්ථාවේදී තාම අල එරීගෙන යන පඳුරක් මේ තියෙන්නේ. මේ තියෙන මේ ගහ හැදිලා තියෙනවා. යට මුල් තමයි අල බවට පත් වෙන්නේ. මේ තාම චූටි අල තියෙන මේක බිත්තරයක ෂේප් එකකට රවුම් ලස්සන අලයක් හැදෙනවා. මේක අපි හිටවන්න ගන්නකොට ගොඩක් වෙලාවට මේ අලේ නෙමෙයි අපි ශේෂ්ඨයේ ඉඳන් ගන්නෙ. මෙන්න මේ මව් අලයක්. දැන් ඒ විදිහට මොටේ යදිච්ච එකක් තමයි මෙතන මේ තියෙන්නේ මොටේ යදින්න අපිට මේක දැන් ශේෂ්ඨයේ ඉඳන් පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ගහල වර්ග තියෙනවා. දෙහියල තියෙනවා.
වැලි අල තියෙනවා, සෙවල් අල තියෙනවා, තුම්මස් අල තියෙනවා. අන්න ඒ වර්ගත් අපිට කෙටි කාලීන භෝග විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේවට සාමාන්‍යයෙන් අපිට මාස 8කට එහා කාලයක් ගත වෙනවා. නමුත් මේ ගහල වර්ගවලට අපිට මාස 4ක් 5ක් වගේ කාල සීමාවකදී ශ්‍රේෂ්ඨයේ ඉඳලා අපිට අල ආහාරයට ගන්නත් පුළුවන්, මාළු හදන්නත් පුළුවන්කම තියෙනවා. මම හිතන්නේ මේ හෝරාවම අපිට පුළුවන් අල වර්ග 100ක් විතර තියෙනවා අපේ රටේ. අපිට ආවේනික අපේ රටවල මිනිස්සු දන්න. නමුත් ඇතැම්ම අය අද වෙනකොට නොදන්න. නමුත් උදාහරණ කිහිපයක් විතරයි අපි අද දවසේ අරගෙන ආවේ. නිලුෂා වසන්තසේන මහත්මිය. දැන් මෙච්චර හොඳ කැම මේසයක් අපේ ඉස්සරහා තියෙද්දි ඉතින් මේ ගැන එකක් හරි කතා නොකරොත් ඒක හරි අසාධාරණ. ඉස්සර අපි බතල ගැන විතරයි නෙහුවේ. මේ අතරින් අපි මේ ආහාර වර්ග ගැන ඉක්මනින් මතක් කරලා මොනවයින්ද මේවා හදලා තියෙන්නේ කියලා. ඊපස්සේ එක වර්ගයක් ගැන ටිකක් වැඩිපුර කතා කරමු. හොඳයි. ඇත්තටම මේ අපිට දැන් වැඩිපුරම තියෙන්නේ මඤ්ඤොක්කානේ. ඉතින් මඤ්ඤොක්කා කියන භෝගය කන්න භෝගයක් නෙවෙයි. ඒක නිසා මඤ්ඤොක්කාලා අපිට හැමදාම ගන්න පුළුවන්. ඉතින් මඤ්ඤොක්කා වල තියෙන ගැටලුව තමයි ගොඩක් කල් තියාගන්න බෑ. ඉතින් ඒක නිසා මේ අස්වැන්න නෙලලා දවස් දෙකක් ඇතුළත පරිභෝජනය කරන්න පුළුවන්. පරිභෝජනය කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒක නිසා ඒක අපි කල් තියාගන්න නම් අපිට ඒක පිටි බවට පත් කරන්න ඕනේ. එහෙම ඒ පිටි බවට පත් කරපු එකක් තමයි ඔය උතන මේ තියෙන්නේ. ඉතින් ඒකෙන් තමයි අපි අර අතුරු නිෂ්පාදන ගොඩකට යන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේක අපි ඉස්සර පැරන්න නම් මේක පෙති කපලා අවුව බේරලා තමයි පිටි හදාගත්තේ. නමුත් දැන් අපි තාක්ෂණය දියුණු නිසා අපි විජලන යන්ත්‍ර භාවිතා කරලා මේ පිටි හදා ගන්නවා. එතකොට ඒකෙදී අපි දැන් අලුත් තාක්ෂණය දියුණු නිසා අපි ඒක බ්ලාන්ච් කරන, ඒ කියන්නේ අපි අස්සන නෙලාගෙන ඇවිල්ලා ඒ කියන්නේ අල දැන් paludu නොවෙච්ච අල තෝරගෙන ඒක බ්ලාන්ච් කරලා, ඒ කියන්නේ පෙති කපලා ඒක උණු වතුර එකක ගිල්ලලා තමයි අපි විජලන යන්ත්‍රයක් භාවිතා කරලා පිටි හදාගන්න. ඒතර එහෙම හදාගත්ත පිටි වලින් අපිට නොයෙක් නිෂ්පාදන වලට යන්න පුළුවන්. ඒ වගේම ඒවා ගොඩක් කල් තියාගන්න පුළුවන්. ඒ වගේම වැල්ලල භෝග දැන් අපේ අලහකොන් මිස් කීවා ගොඩක් වර්ග තියෙනවා. ඉතින් ඒකෙදිත් වැල්ලල කියන්නේ කන්න භෝගයක්. ඉතින් අපිට ඒකේ අස්වැන්න ගන්න පුළුවන් වෙන්නේ මාස කීපයක් විතරයි අපිට අවුරුද්දකට ආහාරයකට ගන්න පුළුවන් වෙන්නේ මේ අල විදිහට. නමුත් ඒවත් අර මං කලින් කිව්ව විදිහට අපිට කල් තියා ගන්න නම් අර විදිහට විජලන යන්ත්‍රයක් ආධාරයෙන් පිටි බවට පත් කරලා ඒ එන පිටි වලින් අපිට නොයෙක් නිෂ්පාදන කිරීමේ හැකියාව තියෙනවා. ලෝකේ වෙනස් වෙනකොට පවතින ස්වභාවය වෙනස් කරන්න අපිට පුළුවන් වෙන්න ඕනේ. මේ අපි දකින්නේ අල ආශ්‍රිත කරගෙන කරපු නිෂ්පාදන. නැත්නම් හදපු ආහාර. මේ උස ලස්සන වීදුරු වල මේ විදිහට තියෙන. අපි දන්නවනේ ඉතින් බීම වර්ග කියලා. ඒ පානයත් ඇත්තටම මේ ආශ්‍රය කරගෙන තියෙන අල වර්ග. මේවා කැඳ කියලා කිව්වම සමහර විට කට්ටිය අපි තියා බලන්න පුළුවන්. අපි ආපෙත්